සුබ දවසක් වේවා කියලා ඔයාලා හැමදෙනාම අදත් ආදරෙන් පිළිගන්නවා. අද මම ඔයාලට කියලා දෙන්න හදන්නේ Sibelius Music Software එකේ Non-Contiguous Edit Selection එක කියන්නේ මොකක්ද කියලා. මේකේ තේරුම තමයි අකණ්ඩ නොවන සංස්කරණ තේරීම. මේක කරන්න ගොඩක් පහසුයි. මේකෙදි අපි කරන්නේ අපට පුළුවන් මේ අපේ මියුසික් එකේ තැනින් තැන notes මේ තියෙන ඒවා සිලෙක්ට් කරගන්න. මේක කරන්නේ ඔයාලට පුළුවන් කීබෝඩ් එකේ control key එක මෙන්න මේ විදිහට press කරගෙන මේ අදාළ අපට උවමනා notes වල මෙන්න මේ විදිහට click කරගෙන මෙන්න මේවා සිලෙක්ට් කරගන්න පුළුවන්. මේක තනි stave එකක විතරක් නෙමෙයි stave කිහිපයක වුණත් මෙන්න මේ විදිහට තනින් තන අපට සිලෙක්ට් කරගන්න පුළුවන්. දැන් ඔයාලට පේනවා ඇති අපේ සිලෙක්ට් කරපු notes ටික blue color එකෙන් තියෙන විදිහ. දැන් අපට තියෙන ලොකුම වාසිය තමයි අපට මේකෙදි පුළුවන් මේ සිලෙක්ට් කරගත්තු notes අපේ කීබෝඩ් එකේ up arrow key එක ඒ වගේම down arrow key එක පාවිච්චි කරලා මෙන්න මේ විදිහට ඉහළ පහළ ගෙනියන්න පුළුවන්. දැන් ඔයාලට පේන්න ඇති. ඒ වගේම අපට පුළුවන් අපේ මේ keypad එක පාවිච්චි කරලා මේ සිලෙක්ට් කරපු සියලුම notes එකවර Articulation දාගන්න පුළුවන්. ඒ කියන්නේ උදාහරණයක් විදිහට අපට ඕනනම් මේක accent කරන්න මෙන්න මෙතන මේ accent key එක press කරපුවාම ඔයාලට පේනවා ඇති මේ select කරපු සියලුම notes ටික accent වුණ විදිහ. ඒ වගේම ඔයාලට මම staccato කරලා පෙන්නන්නම්. ඒ වගේම මම ඔයාලට tenuto කරලා පෙන්නන්නම්. ඒ වගේම අපට පුළුවන් මේ notes ඔක්කොම natural කරන්න. ඒ වගේම sharp කරන්න, ඒ වගේම flat කරන්න. ඉතින් මේ වගේ ගොඩාක් දේවල් අපට මෙන්න මේ විදියට කරගන්න පුළුවන් ඊටාම පහසුවෙන්. ඉතින් මෙන්න මේකෙදි ඔයාලා ගොඩක් ඉගෙන ගන්න ඕනේ. ඔයාලා ලියන music composing වලදී මේක තව ගොඩක් දේවල් වලට යොදා ගන්න පුළුවන්. උදාහරණයක් විදිහට අපට පුළුවන් මෙතන මේ වගේ තියෙන drum beats වල තියෙන pattern වෙනස් කරගන්න පුළුවන්. ඒ වගේම මේ වගේ sound එක වෙනස් කරගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ දේවල් ඕනම දෙයක් කරගන්න පුළුවන්. ඒ වගේම තව දෙයක් මම ඔයාලට කියලා දෙන්නම්. මේ select කරගත්තු දේවල් ටික unselect කරගන්න නම් ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මේ වගේ empty area එකක එකපාරක් mouse එකෙන් click කරන එක. දැන් ඔයාලට පේනවා ඇති ඒ select කරපු දේවල් ටික නැති වුණ විදිය. හොඳයි. අදට මගේ වීඩියෝ එක මෙයින් අවසන් කරනවා. සුබ දවසක්.